of the 2-1 semester. Bye. කොහොමද ඔයාලට? හෙට තමයි මේ සෙම් එකේ අවසාන එක්සෑම් දවස. මම ඒ ක්ලිප් එක ගත්තේ ඊයේ රෑ. මේ එක්සෑම් දවසේ උදේ. බලන්නකෝ අපේ බෝඩිමෙන් එළියට බැස්සහම වටපිටාවේ තියෙන ලස්සන. මම ඉතින් මෙහෙම හිමීට ඇවිදගෙන ඇවිදගෙන කැම්පස් එක පැත්තට ගියා. මේක ගොඩාක් දිග ව්ලොග් එකක් නෙමෙයි. බලාගෙන ඉන්නකෝ. අද තියෙන සබ්ජෙක්ට් එක ගොඩක් අමාරු එකක් නෙමෙයි. ඒ හින්දා තමයි මේ හිනා වෙලා ඉන්නේ. ඇත්තටම මං අර ක්ලිප් ගත්තේ මීට දවස් දෙකකට කලින්. ඇත්තටම එක්සෑම් තියෙන්න තිබුණේ එදා. ඒ වුණාට ඒක එදා තිබ්බේ නෑ. එක්සෑම් එක පෝස්ට්පෝන්ඩ් වුණා. එක්සෑම් එකට කලින් ෂෝට් නෝට් එක ටිකක් බලාගෙන මම එක්සෑම් එකට ගියා. ඔන්න අපිට එක්සෑම් ඉවරයි. බලන්නකෝ කට්ටියගේ මූණ වල හිනාව. End of the 2-1 semester. Bye. ඉතින් මෙන්න මෙහෙම 2-1 එකේ එක්සෑම් ඉවර වුණා. ඔන්න මාසයක් පුරාවට එක්සෑම් ලියලා අද තමයි අපි නිදහස් වුණේ. මේ තියෙන්නේ මාසයක් පුරාවට මම හදපු ෂෝට් නෝට්ස් සහ මම එකතු කරගත්ත නෝට්ස්. ඉතින් බෝඩිමේ මගේ පොත් මේසෙ අස් කරලා මම ගෙදර යනවා. ආයෙ ව්ලොග් එකකින් හම්බෙමු.